Hi යාළුවෝ අද අපි බලන්න යන්නේ අපේ MN Mobile YouTube channel එකේ Nokia එකෙන් අලුතින් ගහපු මේ තියෙන මේ ෆෝන් එක අද unbox කරලා පොඩි review එකක් තමයි බලන්න යන්නේ Nokia 110 model එක 2020 model එක ඒකේ features ටික තමයි අද අපි බලන්න යන්නේ මේ ෆෝන් එක unbox කරලා මේකේ ෆෝන් එකේ කොහොමද features ටික ඒ ටික තමයි අද අපේ වීඩියෝ එකේ අපි බලන්න යන්නේ මේ මොඩල් එක දැන් අපි අන්බොක්ස් කරලා මේකේ features එක ස්පීඩ් එක මේක කොහොමද ෆෝන් එක ඩිස්ප්ලේ එකේ quality මේකේ features ගොඩක් තියෙනවා මේ මෙතනින් බලා ගන්න පුළුවන් මේ features එක අපි අන්බොක්ස් කරලා ෆෝන් එකේ ඇතුළේ quality ඒ විස්තර ටික අපි බලමු දැන් යමු අපි වීඩියෝ එකට මේ ෆෝන් එක දැන් අපි අන්බොක්ස් කරලා මේකේ features ටික බලමු මේක soft close warranty 1 year දීලා තියෙනවා මේ පෙත්තෙන් දාලා තියෙනවා image ටික color එක ගහපු රට ඒ විස්තර ඔක්කොම මේ හරියෙන් බලා ගන්න පුළුවන් made in Vietnam color එක black එක මෙතන model එකත් මෙතනින් දාලා තියෙනවා බලා ගන්න පුළුවන් පිටිපස්සෙන් මේකේ features එක ෆෝන් එකේ තියෙන features ටික මෙතනින් දාලා තියෙනවා MP3 music player එකක් දීලා තියෙනවා FM radio එක තියෙනවා ඊට පස්සේ camera video camera QVGA මේ camera එකක් තමයි දීලා තියෙන්නේ මේ quality එකට ඊට පස්සේ බැටරි එක දාලා තියෙනවා පෙය 14ක් කියලා ඊට පස්සේ 17.5ක් තියෙනවා මේ day එක ඊට පස්සේ මෙතනින් microUSB card එකක් දාන්න පුළුවන් මෙතන තව ගොඩක් support වෙන option මේ ටිකක් දාලා තියෙනවා මේ ෆෝන් එක black part එකක් තියෙන්නේ මේක තමයි දැන් අපි unbox කරලා මේකේ පොඩි review එකක් තමයි අද අපේ වීඩියෝ එකේ බලන්න යන්නේ යාළුවෝ අපේ වීඩියෝ එක කට් කරන්නේ නැතුව ස්කිප් කරන්නේ නැතුව එක දිගටම බලන්න එතකොට තමයි ඕගොල්ලන්ට මේ වගේ ෆෝන් එකක් ගන්න ඕන නම් මේකේ features එක බලලා ගන්න හොඳයි නම් ගන්න පුළුවන් ඒ ඉඳ තමයි කියන්නේ ස්කිප් කරන්නේ නැතුව එක දිගටම බලන්න අපේ වීඩියෝ එක දැන් අපි මේ මෙතනින් unbox කරමු ෆෝන් එක ඉතින් ෆෝන් එක අපි unbox දැන් box එක unbox කරාම ඉස්සරහාම ෆෝන් එක මේ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් ෆෝන් එක බලන්න ඉස්සර අපි box එකේ මොනවද දීලා තියෙන්නේ කියලා box එක ටිකක් අපි බලමු. box එකේ තියෙන්නේ මේ ටික විතරයි box එකේ තියෙන්නේ. charger එකක් දීලා තියෙනවා 3-pin charger එකක්. මෙතන මේ charger එක තමයි දීලා තියෙන්නේ මේකේ charger එකත් මෙතනින් option එකේ details එක ඔක්කොම මෙතනින් දාලා තියෙනවා 3-pin charger එකක් තමයි දීලා තියෙන්නේ wire එක තියෙනවා 3 meter වගේ wire එකක් දිග දීලා තියෙනවා ඊට පස්සේ අපි බලමු මොනවද තියෙන්නේ catalog එකක් තියෙනවා මෙතන මේක catalog එකක් දීලා තියෙනවා ෆෝන් සම්බන්ධ catalog එකක් ආයේ box එකේ තියෙන්නේ බැටරිය මෙච්චරයි තියෙන්නේ charger එකයි බැටරිය විතරයි box එකේ තියෙන්නේ catalog එකයි මේ තියෙන්නේ බැටරිය බලමු මේ බැටරිය features එකත් මෙතනින් බලා ගන්න පුළුවන් 5 CB මෙතන 800 ampere එකක් තියෙන 3.7 එක ඉතින් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් features ටික මේකේ දාලා තියෙනවා මෙතනින් බැටරි සම්බන්ධ details එක ඔක්කොම මේ හරියෙන් තියෙනවා මෙතනින් logo එක දාලා තියෙනවා බැටරි logo එක ඒකත් බලා ගන්න පුළුවන් මේ හරියෙන් Nokia කියලා දාලා තියෙන logo එක අපි දැන් ෆෝන් එකත් පොඩ්ඩක් බලමු ෆෝන් එක මේ විදිහට තමයි තිබ්බේ ෆෝන් එක
මේ තියෙන්නේ ෆෝන් එක Nokia 110 මොඩල් එක. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ කීපැඩ් ටික. පිටිපස්සෙත් අපි පොඩ්ඩක් බලමු. පිටිපස්සේ කැමරා එකක් දීලා තියෙනවා. මේ තියෙන්නේ කැමරා එක. කැමරා යට තියෙනවා Nokia logo එක. උඩ දීලා තියෙනවා charger pin එක. ඊට පස්සේ මෙද තියෙනවා flasher light එක, torch එක. torch light එක තියෙන උඩ. ඊට පස්සේ headset jack එකක් තියෙනවා. ඊට පස්සේ එහෙම අපි බලමු back එක ගලවන්න. මේ මෙතනින් යටින් තියෙන back එක ගලවන්න system එක දීලා තියෙනවා. අපි දැන් back එක ගලවලා බැටරිය දාලා ෆෝන් එක on කරලා බලමු. මේ තියෙන්නේ back එක. මේ විදිහට තමයි back cover එක දීලා තියෙන්නේ. මේ තියෙන්නේ ෆෝන් එකේ අපි දැන් SIM එක දාන තැනට ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ මේ විදිහට තමයි තියෙන්නේ ෆෝන් එකේ SIM දෙකක් dual SIM එක. ඊට පස්සේ ඒකට උඩ දාන්න තියෙන microUSB card එක මේ උඩින් දාන්න තියෙන්නේ. මෙතනින් ඉමි එක මොඩල් එක කොයි රටටද ගහපු ඒ විස්තර ඔක්කොම මේ ආරින් යට දාලා තියෙනවා. ඒක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි දැන් බැටරිය දාලා ෆෝන් එක on කරලා බලමු කොහමද තියෙන්නේ කියලා ෆෝන් එක. අපි බැක් එකක් දාගමු පිටිපස්සේ. දැන් ෆෝන් එක on වෙනවා. තියෙන මේ විදිහට තමයි ෆෝන් එක on වෙන්නේ. අපි on වුණාන් පස්සේ ෆෝන් එකේ features ටික බලමු කොහමද දීලා තියෙන්නේ කියලා. මෙතනින් අපිට language එක choice කරගන්න ඕනේ. මම automatic choice කරගන්නවා. ඕගොල්ලන්ට English, Tamil නැත්නම් සිංහල ඒ තුනම එකක් ඔයාට language එක choice කරගන්න පුළුවන්. මම automatic select කරන්න. ඕගොල්ලන්ට ඕනම language එකක් choice කරගන්න පුළුවන්. ඊට පස්සේ වෙලාව අහනවා. වෙලාව තියාගන්න ඕන. තියාගන්න පුළුවන්. වෙලාව මම තියන්නේ. මේ තියෙන්නේ මේ විදිහට තමයි display එක දීලා තියෙන්නේ. මෙතනින් SIM දෙකම dual SIM දාන එක SIM දෙකම දෙමුවා පස්සේ මෙතනින් coverage දෙකම SIM දෙකම මෙතනින් පෙන්නනවා. ඒ system තමයි display එක දීලා තියෙන්නේ. ඒකට යට දීලා තියෙනවා වෙලාවයි. ඒකට යට date එක. ඊට පස්සේ මේ side එක මේ තියෙන්නේ මේ විදිහට දාලා තියෙන්නේ go to. ඊට පස්සේ menu එක මෙදට තියෙනවා. මේ side එකේ cam එක දීලා තියෙනවා. අපි මේ බටන් ටිකත් බලමු. මේ තියෙන මෙතනින් lock එක දා ගන්න පුළුවන් අපිට. මේ select කරාම lock එක වැටෙනවා. ඊට පස්සේ මෙතන රතු පාට මේක ඔබලා මෙහා පැත්තේ මේ වань lock එක අරින්න පුළුවන්. ඒ system දීලා තියෙන්නේ. මේ පැත්තේ බටන් එකත් බලමු. මේක කැමරා එකට දීලා තියෙනවා. මේ තියෙන්නේ කැමරා එකේ quality බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. කැමරා එක මේ තියෙන්නේ මේ විදිහට තමයි cam එක දීලා තියෙන්නේ. කැමරා එක තවලන්න සාමාන්‍ය quality එක තියෙනවා. කැමරා එකට මම මෙතන විදිහට chip එකක් දාගන්න ඕනේ නැහැ. chip එකක් ඕනේ නැහැ. වදිනවා. ඉතින් මේකේ chip එක දාගන්න ඕනේ ෆොටෝ එකට දීලා තියෙනවා. මෙතනින් අපිට ෆොටෝ වදිනවා. මේ zooming එකක් තියෙනවා කැමරා එකේ. මේ කැමරා එකත් හොඳ quality එක චුට්ටක් බලමු කොහොමද තියෙන්නේ කියලා. මෙතන අපි ෆොටෝ එකක් ගහලා කොතනද save වෙන්නේ කියලා අපි ගිහිල්ලා පොඩ්ඩක් බලමු. මේකේ මේ මෙතනින් option ගොඩක් දීලා තියෙනවා. ඒ ටිකත් අපි බලමු. මෙතන my file එකේ phone එකේ තියෙනවා. අපි දැන් මෙතන ගාපු ෆොටෝ තුනම මෙතනින් save වෙලා තියෙනවා. අපිට chip එකක් ඕන සාමාන්‍ය පොඩි ගානක් මේ memory දීලා තියෙනවා phone එකෙම. අපි දැන් open කරලා බලමු. මේ තියෙන්නේ බලන්න අපි cam එක. කැමරා එකේ quality බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. සාමාන්‍යයෙන් cam එකත් හොඳට දීලා තියෙනවා. අපි දැන් menu එකෙත් පොඩ්ඩක් ගිහිල්ලා menu එකෙත් කොහොමද option ටික දීලා තියෙන්නේ කියලා අපි පොඩ්ඩක් බලමු. මේ තියෙන්නේ මේ විදිහට තමයි menu එක දීලා තියෙන්නේ. මේකේ option ගොඩක් දීලා තියෙනවා. අපි රේඩියෝ එක ඉස්සර බලලා ඉමු. රේඩියෝ එකට headset එකක් ගහන්න ඕනේ. නැත්නම් රේඩියෝ එක on වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි කැමරා එක දැන් ඉස්සර බැලුවා. ඊට පස්සේ ඇලරිම් එක දීලා තියෙනවා. තව music player එකක් දීලා තියෙනවා. voice එක තියෙනවා. voice record එක දීලා තියෙනවා. ඊට පස්සේ video එක දීලා තියෙනවා. මෙහා පැත්තේ calculator එක දීලා තියෙනවා. ඊට පස්සේ torch එක මේ තියෙන්නේ
ටෝච් එකත් අපි පොඩ්ඩක් ඔන් කරලා බලමු. මේ තියෙන ටෝච් එක. ටෝච් එක මැදට මේ ෆෝන් එක උඩ මැද තියෙන්නේ මේ ටෝච් එක. ඊට පස්සේ අපි බලමු ටෝච් එකත් බැලුවා. ඊට පස්සේ දීලා තියෙනවා මේ සෙටින් එකෙත් ගොඩක් ඔප්ෂන් තියෙනවා. සෙටින් එකට ගිහිල්ලා අපිට ඩිස්ප්ලේ එකේ ටයිමින් ඒ වගේ ගොඩක් ඔප්ෂන් සෙටින් එකේ ගිහිල්ලා හදා ගන්න පුළුවන්. ඊට පස්සේ කැලෙන්ඩර් එක දීලා තියෙනවා. මයි ෆයිල් එක තියෙනවා. මයි ෆයිල් එකට ඊට පස්සේ ගේමින් හතරක් දීලා තියෙනවා. මේ ඔප්ෂන් එක තමයි මෙනු එකේ දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේ තියෙන්නේ ලොක් එක දාන විදිය මේ තියෙන go to එකට ගිහිල්ලා මේ තියෙන්නේ select කරන්න තියෙන්නේ. select කරාම ලොක් එක වැටෙනවා. ලොක් එක දැන් අපි unlock කරනවා නම් මේ තියෙන රතු පාට එක ඉබුවා. ඊට පස්සේ මේ තියෙන unlock කරා. මේ උඩ බටන් එකේ බොනවා නම් හරිය. ඊට පස්සේ අපි මේකේ මොනවා දීලා තියෙන්නේ බලමු. උඩ එක බලමු. මේ කී හතරෙන් මොනවද මේ ඔප්ෂන් දීලා තියෙන්නේ කියලා බලමු. උඩ කී එකට දීලා තියෙන්නේ ටෝච් එක. දෙපාරක් ඔබන්න තියෙන්නේ. දෙපාරක් ඔබනවා ටෝච් එක කරනවා. ඊට පස්සේ එකපාරක් ඔබනවා ඕෆ් වෙනවා. මේ සයිඩ් එකට දීලා තියෙන්නේ කැලෙන්ඩර් එක. ඊට පස්සේ එහා සයිඩ් එකේ බලමු මෙසේජ් එක. ඊට පස්සේ යට බලමු. යට ෆෝන් බුක් එක දීලා තියෙනවා යටට. මේ තියෙන මේ විදිහට තමයි ෆෝන් එකේ ඔප්ෂන් ටික ෆීචර්ස් ටික කීබෝඩ් එකේම සුපිරියටම තියෙනවා. ඔප්ෂන් ටික දීලා තියෙන්නේ. යාළුවෝ අද අපි බැලුවේ අපේ MN mobile YouTube channel එකේ Nokia එකේ 110 model එක unbox කරලා ඒකේ පොඩි review එකක් තමයි බැලුවේ. ෆෝන් එකේ quality speed එක color එක කැමරා එක ඒ විස්තර අපි බැලුවා. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට අල්ලලා තියෙයි කියලා මම හිතනවා. අපේ වීඩියෝ එකට පොඩි ලයික් එකක් දාන්න. ඕගොල්ලන්ගේ යාළුවට පුළුවන් නම් ෂෙයා කරන්න. අමතක වෙන්නේ නැතුව යට බලන්න රතු පාට subscribe බටන් එක තියෙනවා. ඒක ඔබලා bell icon එකේ all එක ඔබන්න. අපි ඉස්සරහට unbox සම්බන්ධ ගොඩක් වීඩියෝ ගේන්න ඉන්නේ. මේ වීඩියෝ ටික ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. thank you.